සුබ දවසක් ඔයාලා හැමදෙනාටම. ඉතින් අද ඔයාලව දැනුවත් කරන්න යන්නේ මේ දවස්වල ශීඝ්‍ර ලෙස පැතිරලා යනවා ජපානය තුල මෂින් නැත්තම් හස්කා කියන රෝගය. ඉතින් මේක ලංකාවේ නමින් කියනවා නම් මේක තමයි සරම්ප කියන්නේ. ඉතින් මේ සරම්ප දැන් මේ වෙනකොට ජපානයේ එක එක පළාත් වලින් මේ එක එකනාගෙන් පැතිරිලා ගිහිල්ලා තිනවා. ඉතින් මේකේ මුල් ආරම්භය කියලා දැනට කියන්නේ වියට්නාම් වලට ගිහිල්ලා ආපු කට්ටියකින් තමයි මේක දැන් ජපානට ඇවිල්ලා තියෙනවා කියලා කියන්නේ. ඒ වගේම තමයි මේක දැන් කොරියාවෙත් පැතිරිලා යනවලු. ඉතින් ඒ කොරියාවට ගියපු කට්ටියකිනුත් පැතිරිලා එන්න පුළුවන් කියන එක තියෙනවා. ඉතින් ඒක නිසා දැන් මේ වෙනකොට මේ හුඟක් පළාත් වලින් දැන් හම්බෙලා තියෙනවා මේ හස්කා කියන ලෙඩේ හැදිච්ච ඉන්න අය. ඉතින් මේ හස්කා කියන එක සරම්ප. ඉතින් ඔයාලට සරම්ප ගැන ලංකාවෙන් වුණත් තොරතුරු දැන් ගන්න පුළුවන්. මොකද්ද මේ ලෙඩේ කියලා හොයාගත්තා. දැන් ඔයාලා මොකද්ද සරම්ප තමයි මේ ලෙඩේ. මේ හස්කා කියන එකට ඇඟේ පළු දානවා, ඊගාවට උණ ගන්නවා, ඇඟ ඉදිමෙන්න ගන්නවා. ඒ වගේ එක එක රෝග ලක්ෂණ එක එක්කිනාට වෙනස්. එතකොට මේක එක්කෙනෙක්ගෙන් තව කෙනෙකුට පැතිරෙන ලෙඩක්. ඒ කියන්නේ බෝ වෙන රෝගයක්. මේ රෝගය ගැන ඉතින් ඔයාලට මම මෙච්චර පැහැදිලි කරන්න ඕනේ. ඔයාලට සිංහල භාෂාවෙන් දැන් හොයාගන්න පුළුවන්. මොකද සිංහලෙන් මේ ගැන ඕන තරම් විස්තර තියෙනවා. ඉතින් මේක හුඟක් පරිස්සම් වෙන්න ඕන කට්ටියක් තමයි පොඩි දරුවෝ. පොඩි දරුවෝන ටිකක් මේක වැළඳුනහම අමාරු තත්ත්වවල් ඇති වෙන්න පුළුවන්. ඉතින් පොඩි බබාලා ඊපස්සේ වැඩිහිටියයි. වැඩිහිටියයි කියන්නේ ටිකක් වයසක අය. තරුණ අයට අර ප්‍රතිශක්තිකරණය ටිකක් තියෙන හින්දා ඔරොත්තු දෙනවා ප්‍රමාණය තියෙනවා. ඉතින් මේ වෙනකොට මේක ජපානය තුල ටිකක් වේගයෙන් පැතිරිලා යන හින්දා හැම කෙනාම ප්‍රතිශක්තිකරණේ වර්ධනය වෙන කෑම බීම ඒ වගේම මානසික සෞඛ්‍ය මානසික ආතතිය නැති වෙන විදිහට තමන්ගේ මානසික මට්ටම පවත්වාගෙන යන එක. ඒකත් ගොඩාක් බලපානවා අපේ ප්‍රතිශක්තිකරණය වර්ධනයට සහ ප්‍රතිශක්තිකරණය අඩාල වෙන්න. ඉතින් ඒක නිසා අපි මේ දේවල් ගැන බලලා හැම වෙලාවෙම සතුටින් ඉන්න එහෙම කියලා කියන්නේ සතුටින් ඉන්නකොට ප්‍රතිශක්තිකරණය වර්ධනය වෙනවා කියලා තියෙනවානේ. ඉතින් ඒක නිසා ඒ වගේ දේවල් ගැන මේ දවස්වල පරිස්සම් වෙලා පුළුවන් තරම් මේ ප්‍රතිශක්තිකරණය වර්ධනය වෙන දේවල් කරන්න. ඒ වගේම තමයි මේ සරම්ප කියන රෝගයට කියන්නේ හස්කා නැත්තම් මෂින් කියලා කියනවා. ඉතින් මේකේ එක දෙයක් තමයි අපේ ශරීරයේ බිබිලි දාලි වල පළු දාන්න ගන්නවා. එතකොට කියනවා ජිම් මෂින් කියලා. ඒ පළු දාලා බිබිලි දාලා කහන්න ගන්න වෙලාවල් එනවා. ඒ කියන්නේ ඒක සාමාන්‍යයෙන් ඇලර්ජික් වලටත් වෙන්න පුළුවන්. ඇලර්ජික් එකක් හැදුනාපුවම පළු දානවා, බිබිලි දානවා, කහන්න ගන්නවා ඒක වෙනවා. ඉතින් ඒ දෙක අඳුර ගන්න ටිකක් අමාරුයි. මේක ඇලර්ජික් එකක්ද මේක මේ හස්කද කියන එක හොයාගන්න ටිකක් අමාරු වෙනවා. ඒක නිසා දැන් පළු දාලා බිබිලි දාලා කහනවා නම් ඔයාලා ටිකක් හිතන්න ඕනේ සමහරට මේ දවස්වල පැතිරිලා යනවා හස්කා කියන ලෙඩේ. ඒ කියන්නේ සරම්ප පැතිරිලා යනවා. මේක ඇලර්ජික් එකක් නොවෙන්න පුළුවන්. ඇලර්ජික් එකක් කියනවා අරඩගී කියලානේ. අරඩගී නොවෙන්න පුළුවන් කියලා හිතන්න. එතකොට අපි මේ වචන ටික ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. මොනවද මේ කියන වචන මේ ශාරීරික දැන් මිලිඩර රෝග තත්ත්වය ගැන ડોක්ටර් කෙනෙකුට අපි කියන්න එපා ගිහිල්ලා. කියනකොට ඒ භාවිතා කරන වචන ටික මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. එතකොට රෝග තත්ත්වය ගැන අපි පොඩ්ඩක් කතා කරමු. ඇඟේ මං කිව්වා වගේ පළු දානවා, බිබිලි දානවා, ඊට පස්සේ පෙලක් අයගේ ඉදිමෙන්න පුළුවන්, පෙලක් අයට උගර රිදෙන්න පුළුවන්, ඊගාවට උණ ගන්න පුළුවන්, ඊගාවට හුස්ම ගන්න අපහසුතාවයක් වෙනවනම් ටක් ගාලා ඇම්බියුලන්ස් කතා කරලා ස්පිරිතාලේ යන එක තමයි වැදගත්ම දේ. ඊගාවට උගරේ අමාරු අපි කීවා. ඒ වගේම හෙම්බිරිස්සාව වගේ තත්ත්වයක් එන්නත් පුළුවන්. බොහෝ දුරට මුලින්ම එන්නේ උගරේ අමාරුවක්, ඊගාවට හෙම්බිරිස්සාව, කැස්ස, උණ ඒ වගේ ඒවා. ඊට පස්සේ තමයි ඉදිමෙන්න, පළු දාන්න, ඊගාවට මේ බිබිලි දාන්න වගේ වයි කහන්න ඒ වගේ දේවල් වෙන්නේ ඊට පස්සේ තමයි සාමාන්‍යයෙන් මේ කියන්නේ ස්ටෙප් විදිහට යනකොට උඟක් වෙලාවට එහෙම තමයි වෙන්නේ. මේක පෙලක් අයට වෙනස් වෙන්න පුළුවන්. මොකද ප්‍රතිශක්තිකරණේ ගොඩාක් ශරීරයේ තියෙන කෙනෙකුට සමහර විට පළු දාන්න මුලින්ම වෙන්නත් පුළුවන්. කැස්ස හෙම්බිරිස්සාව මොනවත් නොතිබෙන්නත් පුළුවන්. උණ විතරක් අරගෙන පළු දාන්න පුළුවන්. එක එක සිස්ටම් වෙන්න පුළුවන්. මොකද එක එක්කෙනාගේ ශරීරයේ මේක මේ වෛරස් එක ශරීරයට ඇතුළත් වුණාට පස්සේ මේකට තමන්ගේ ශරීරය කොහොමද රියැක්ට් කරන්නේ? කොහොමද ඒකට විරුද්ධව මේ ක්‍රියාත්මක වෙන්නේ කියන එක අනුව මේක වෙනස් වෙන්න එක එක්කෙනාට පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තමයි ඔය මං කීව දේවල් තමයි මේකෙදි ඇති වෙන මේ අපහසුතාවයවල් ශරීරයට. ඉතින් මේක ගොඩක් අමාරු තත්වයකට යන අයත් ඉන්නවා. අපි ඒක ගැන කතා කරන්නේ නැහැ. මොකද ඒක අත කරමු හුඟක් කට්ටිය බය වෙන නිසා. මේකේ ගොඩක් අමාරු මට්ටමල් වලට යන අය ඉන්නවා කියන එක විතරක් අවබෝධ කරගන්න ඕන දෙයක්. ඊළඟ දේ තමයි මේකට
මේකටම කියලා වෙලා බෙහෙත් නැහැ. ඒ වුණාට මේකට තියෙන එක රෝග ලක්ෂණ වලට අනුව බෙහෙත් තියෙනවා. ඉතින් මේකට තියෙන ඉන්ජෙක්ෂන් එකක් මේක හැදෙන්නේ නැති වෙන්න ගහන්න MRI වැක්සින් කියලා වෙලා MRI ඉන්ජෙක්ෂන් එක කියන එක. ඉතින් ඒක ගහපුවාම හැදෙන එක අඩු කරගන්න නැත හැදෙන්නේ නැතුව ඉන්න මට්ටමක් කියන එක කියලා තමයි කියන්නේ. ඉතින් එහෙම කරගන්න පුළුවන් MRI මේ ඉන්ජෙක්ෂන් එක ගහපුවාම හැදුනත් ඒක අර ලොකු අමාරුවක් වෙන්නේ නැහැ. සාමාන්‍ය රෝග තත්ත්වයක් ඇවිල්ලා ඉක්මනට හොඳ කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙ කතා කරමු.